ආයිබෝවන්. ඔන්න අද මම හැදුවේ ඥාන කතා. සීනි බට්ටු කියලාත් මේවට කියනවා. මම මේක හදන්න මේ තියෙන්නේ ගත්ත දේවල්. බිත්තරයක්, සීනි, මේ මිශ්‍රණයට දාන්න සීනි, මේ තියෙන්නේ බේකින් පවුඩර් තේ හැන්දක් දාලා හලාගත්ත පාන් පිටි ග්‍රෑම් 250ක්. මම මුලින්ම මාගරින් ග්‍රෑම් 50 හොඳට බීට් කරගන්නවා. මේක හොඳට බීට් කරගන්න ඕනි. ඊළඟට මම මේකට සීනි එකතු කරනවා. දැන් මේ ටික ආයෙත් හොඳට බීට් කරගන්නවා. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඔන්න ඊළඟට මම මේකට බිත්තරය එකතු කරනවා. ආයෙත් හොඳට බීට් කරගන්නවා. මේක අපි හැමෝටම හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් රෙසිපි එකක්. දැන් මේ ටික හැන්දකින් ආයෙත් එකතු කරලා බීට් කරගන්නවා. මෙන්න මේ විදිහට මේක කලවම් කරලා ඊළඟට මම පාන් පිටි ටික පොඩ මේකට එකතු කරනවා. එකපාර පාන් පිටි ටික මේකට එකතු කරගන්න එපා. පාන් පිටි ටික එකතු කරගෙන එක ගුලියක් වෙනකම්ම මේ ටික අනා ගන්න ඕනේ. මම මේ ගත්ත ප්‍රමාණයන්ගෙන් මම ඥාන කතා 25ක් විතර හදාගත්තා. මෙන්න මේ වගේ මේ ටික හොඳට කලවම් කරගන්න. ඔන්න දැන් මගේ පිටිමෝලිය හරි. මේ වෙලාවේදී මම උෂ්ණත්වය 180ට oven එක රත් වෙන්න තියලා තියෙන්නේ. දැන් මේ වගේ පොඩි ගුලි අරගෙන මෙන්න මේ වගේ රවුම් කරලා ඥාන කතා හැඩයට චුට්ටක් තුනී කරගන්නවා. ඊළඟට මම මේක ඉතුරු කරගත්ත සීනි වල දවට ගන්නවා. මෙන්න මේ වගේ. දැන් මේ විදිහට බටර් ගාගත්ත තැටියක මේක අතුර ගන්නවා. මේ තියෙන්නේ මං හදාගත්ත ඥාන කතා. මේ ටික දැන් මම විනාඩි 20ක් oven එකේ බේක් කරගන්නවා. හවස තේ බොන වෙලාවට ඔයාලත් මේ වගේ රෙසිපියක් හදලා බලන්න. හරිම ලේසියෙන් මේක හදාගන්න පුළුවන්. වැඩි වියදමකුත් නැහැ. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.